අද සේල් එකේ ග්‍රවුන්ඩ් ඕකිඩ් වර්ග කීපයක් තියෙනවා. අංක එකෙන් තියෙන්නේ මෙන්න මේ ග්‍රවුන්ඩ් ඕකිඩ් එක. පාට පැහැදිලිව පේනවද නම් මන්දා, මේ පේනවට වැඩිය තද පාටයි තව චුට්ටක්. මේකේ මේ මල් එක්ක ගහක් 350යි, මල් නැතුව ගහක් ගන්න පුළුවන් 250කට. අංක දෙකට තියෙන්නේ මෙන්න මේ කලර් එකේ රවුන්ඩ් ඕකිඩ් එක. ඒකත් හරිම ලස්සන පාටක්. ඒකේ මේ මල් ඉත්තත් එක්ක පැළය 350යි. අංක තුනට තියෙන්නේ මෙන්න මේ රවුන්ඩ් ඕකිඩ් එක. ඒක මේ පඳුරම තමා දෙන්නේ. පැළ 1යි 2යි 3යි 4ක් තියෙනවා මල් එක්කම. 450යි අංක තුන. අංක හතරට තියෙන මෙන්න මේ ග්‍රවුන්ඩ් ඕකිඩ් එක හයිබ්‍රිඩ් එකක්. ඒකේ මල් එක්ක පැළයක් 400යි. අංක පහට තියෙන්නේ ක්‍රයිපැන්තස් වර්ග කීපයක්. මේ ප්ලාන්ට් එක එකයි, මේක දෙකයි, තුනයි, හතරයි, පහයි වර්ග පහයි එතකොට එතන. මේකයි වර්ග හයයි. මෙන්න මේ කොළ පාට එක එතකොට වර්ග හතයි. මේ ප්ලාන්ට් එකත් එක්ක වර්ග අටයි. වර්ග අටේ පැකේජ් එක වෙනවා 1950ක්. අංක හය මෙන්න මේ සෙන්සවේරියා එක. ඒක 1000යි. අංක හත මෙන්න මේ කැලතියා එක 300යි. අංක අටෙන් තියෙන මෙන්න මේ බ්‍රොමේලියා එක 250යි. අංක නවයට මෙන්න මේ බ්‍රොමේලියා එක තියෙනවා. ඒකත් 250යි. අංක දහයට තියෙන මෙන්න මේ ප්ලාන්ට් එක බ්ලැක් එකක්. අංක එකොළහට තියෙන මෙන්න මේ ප්ලාන්ට් එක. මේක අර චොක්ලට් පාට එක අන්නාසි වගේ වර්ගයක්. 500යි. එහෙනම් ඉතින් පැළ ඕනි කෙනෙක් ඉන්නවා නම් මගේ WhatsApp අංකයට මැසේජ් එකක් දාන්න. 076 568 90 18 කියන නම්බර් එකට. ඊයේ දාපු ප්ලාන්ට් සේල් එකෙත් පැළ ටිකක් ඉතිරි තියෙනවා. මං ඒකත් මේත් එක්ක දාන්නම්. බලලා ඒකෙනුත් පැළ ඕන කෙනෙක් ඉන්නවා නම් එහෙනම් මැසේජ් එකක් දාන්න. අදට ගිහින් එන්නම්. සතුට පිරුණු සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා ආදරණීය ඔයාලා හැමෝටම..